Welcome back to Inspector Gadget YouTube channel. ඔන්න ඉතින් අදත් මම ඔයගොල්ලන්ට අලුත් item එක review and unboxing video එකක් අරගෙන ආවා. ඉතින් ඔයා මගේ channel එකට අලුතෙන් ආපු කෙනෙක් නම් මම මතක් කරන්න ඕනේ මගේ channel එකේ මම Daraz and AliExpress කියන sites වල තියෙන electronic items වල reviews and unboxing videos ඕගොල්ලන්ට අරගෙන එනවා. ඊට අමතරව මේ sites දෙකේම තියෙන විවිධ promotions, special offers, sales, discounts වගේ දේවල් ගැනත් ඕගොල්ලන්ට මම quick alerts අරගෙන එනවා. ඉතින් මේ දේවල් ඔක්කොම ගැන ටච් එකේ ඉන්න මගේ channel එක subscribe කරලා bell notifications all කරලා තියාගන්න. ඊට අමතරව මගේ WhatsApp channel එකත් follow කරලා තියාගන්න. ඉතින් එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් මේ දවස්වල VAT වල increase වීමත් එක්ක VAT බද්දේ වැඩි වීමත් එක්ක ගොඩක් කට්ටිය මගෙන් ඇහුවා අයියේ අඩුවට ෆෝන් එකක් ගන්න ඕනේ. ෆෝන් වල price එක ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම හොඳ specs තියෙන්නත් ඕනේ. ඉතින් මේ requirements ඔක්කොටම ගැලපෙන විදිහේ ෆෝන් එකක් තමයි අද මම අන්බොක්ස් කරන්න යන්නේ. ඉතින් අපි වැඩි කතා නැතුව ඒ page එකට යමු. ඉතින් මේ තියෙන්නේ Daraz එකේ තියෙන refurbished phone. ඕගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා Apple phones තියෙනවා. ඒ වගේම VIVO, Huawei, Oppo වගේ brands කීපයකම phones මෙතන ඕගොල්ලන්ට තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේ phones වල links මම පහළ description එකේ දාලා තියෙනවා. ඒ වගේම මෙතන තියෙන iPhones වල වීඩියෝ එකක් මම වෙනම කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා Redmi device එකකුත් තියෙනවා. ඉතින් මෙතන තියෙන ගොඩක් ඒවා refurbished phone. ඉතින් මේවල ඒතකොට second hand market එක තමයි තියෙන්නේ. ඒ වුණාට ඔයගොල්ලෝ දන්නවා දැන් second hand phone එකක් ගද්දි අපිට විවිධ ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ අපි කවුරු යූස් කරපු ෆෝන් එකක් ගද්දි අපි බලන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. ඒ වගේ මේ ෆෝන් වල ඩැමේජ් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් වගකීම කියන දේ ගොඩක් දුරට අඩුයි. ඉතින් මෙතනදී එහෙම නෑ. මොකද මෙතනදී අපිට Daraz එකෙන් වෙනම warranty එකක් හම්බ වෙන නිසා අපිට විශ්වාසයක් ඇතුව ෆෝන් එකක් buy කරන්න හැකියාව තියෙනවා. ඉතින් brand new ෆෝන් එකක් ගද්දි වගේ නෙමෙයි second hand ෆෝන් එකක් ගද්දි ඒ වගේ දේවල් ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මෙතන මේ තියෙන ගොඩක් refurbished devices. ඒ කියන්නේ මම කියපු විදිහට ලංකාව use කරපු devices නෙමෙයි. මේවා ගොඩක් වෙලාවට battery එක replace කරලා වගේ තමයි මෙතන මේ සේල් කරන්න දාලා තියෙන. සමහර ඒවා full set with box තියෙනවා. සමහර වගේ device only ඒවත් තියෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට අද phones කීපයක් පෙන්නන්න. මේ තියෙන මම අද ඕගොල්ලන්ට පෙන්නන පළවෙනි phone එක VIVO Y85 කියන option එක. ඉතින් මේකේ 6GB 128GB storage එකක් තමයි තියෙන්නේ. 6GB RAM එකක් තියෙන phone එකක්. මේ මිලට ඉතින් ඇත්තටම ගොඩක් වටිනවා. 23599ක් තමයි වෙන්නේ. ඉතින් ඒක ස්පෙක්ස් ඕගොල්ලන්ට පල්ලෙහාට ගිහින් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා Oppo A57 කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේකෙත් unboxing වීඩියෝ එකක් මම ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකෙත් ස්පෙක්ස් ටික ඕගොල්ලන්ට product page එකට ගිහිල්ලා බලන්න පුළුවන්. මම මේ devices දෙක ගැන අද වැඩි කතා කරන්න යන්නේ නැහැ. මොකද මම අද unbox කරන්න යන්නේ මේ devices දෙකෙන් එකක්වත් නේ. එතකොට ඕගොල්ලෝ හිතනවා ඇති මොකක්ද දන්නේ නැහැ එහෙනම් අද Inspector Gadget unbox කරන්න යන ෆෝන් එක කියලා. හරි දැන් මම ඕගොල්ලන්ට ඒක පෙන්නන්නම්. මේ තියෙන්නේ මම අද unbox කරන්න බලාපොරොත්තු වෙන ෆෝන් එක. VIVO Y85 කියන device එක තමයි අපි අද Daraz එකෙන් order කරන්න යන්නේ. ඉතින් මේ device එක ගැන කතා කරොත් 6GB RAM එකක් තියෙනවා. ඒ වගේම 128GB internal storage එකක් තියෙනවා. ඉතින් මේකේ price එක වෙන්නේ රුපියල් 24500ක් වගේ. එතකොට ඕගොල්ලන්ට හිතා ගන්න පුළුවන් ඉතින් මේ වගේ කාලෙක 118ක VAT එකත් එක්ක 6GB 128GB ෆෝන් එකක් ගන්න තියෙනවා නම් ඒක කොච්චර වටිනවද කියලා ඕගොල්ලන්ට හිතා ගන්නත් බෑ. ඉතින් ඕගොල්ලෝ දන්නවා first hand market එකේ ෆෝන් වල prices සමහර විට 6GB 128GB device එකක් මම හිතන්නේ මේ වෙද්දී ලක්ෂකට කිට්ටු වෙන 80000 පයින්නවා. ඉතින් අපි ඉතින් ඒ හින්දා මේ device එක අද order කරගන්න අපි පල්ලෙහාට ගිහින් බලමු මේක specs. ඉතින් මෙතන phone only කියලා සඳහන් වෙන good condition fingerprint එකක් තියෙනවා. ඒ වගේම 3260ක milliamp hours battery එකක් මේකේ තියෙනවා. ඉතින් මෙතන ස්පෙක්ස් ගැන වැඩි සඳහන් වෙලා නැති හින්දා අපි ඉන්ටර්නෙට් එකේ පොඩ්ඩක් මේක ස්පෙක්ස් සර්ච් කරලා බලමු. හරි ඉතින් මම ඇවිල්ලා තියෙනවා device එකේ ස්පෙක්ස් බලන්න පුළුවන් වෙබ්සයිට් එකකට. ඉතින් මම ඔන්න මේකේ link එකක් description එකේ දාලා තියන්නම්. ඉතින්
ඔගලන්ට පේනවා මෙතන මේකේ ඩිමෙන්ෂන්ස් සඳහන් වෙනවා මේකේ දිග පළල උස වගේ දේවල් මිලිමීටර් වලින් දාලා තියෙනවා ඒ වගේම මේකේ බර ග්‍රෑම් 150ක් ඒ කියන්නේ ටිකක් එච්චර ලොකු ෆෝන් එකකුත් නෙමෙයි පොඩි ෆෝන් එකකුත් නෙමෙයි සාමාන්‍යයෙන් මිඩ් යන ෆෝන් එකක් තමයි මේක. ඉතින් මේකේ ප්‍රොසෙසර් එක ගැන කතා කරොත් Qualcomm Snapdragon 450 chip එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ CPU එකේ කෝස් 8ක් තියෙනවා. ඉතින් RAM එක මෙතන දාලා තියෙන 4GB ෆෝන් එකේ ස්පෙක්ස් තමයි දාලා තියෙන්නේ. ඉතින් අතන අපි buy කරන්නේ යන්නේ 6GB මේ ෆෝන් එකක්. ඉතින් මේකට SD කාඩ් එකක් ප්ලග් කරන්න පුළුවන්. ඒ වගේම 6.2 inch ඩිස්ප්ලේ එකක් තමයි තියෙන IPS පැනල් එකක්. ඉතින් බැටරි එක නම් 3260යි අතන තියෙන වගේම තමයි ලිතියම් පොලිමර්ස් බැටරි එකක්. ඒක Fun Touch OS එක 4.0 version එක තියෙනවා. ඒ වගේම මේකේ Android 8.1 එක කියන්නේ Android Oreo තමයි මේක සපෝට් කරන්නේ. විශේෂයෙන් ඊට පස්සේ අපි කැමරා එක ගැන කතා කළොත් මෙතන කැමරා එක ස්පෙක්ස් ටික දාලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඒ වගේම 30 fps කැමරාවක් තමයි තියෙන්නේ. ඉතින් අපි එහෙනම් ආපහු දවස් එකට ගිහිල්ලා ප්‍රොඩක්ට් පේජ් එකට යමු. ඉතින් මේ වගේ වීඩියෝ එකක් කරද්දී පොඩ්ඩක් වීඩියෝ එක දික් වෙනවා. මොකද අපිට ෆෝන් එකක් ගැන කතා කරද්දී ගොඩක් දේවල් කතා කරන්න වෙනවා. ඉතින් අපි ඉතුරු දේවල් ටික අන්බොක්සිං පාර්ට් එකේදී කතා කරමු. මොකද මම දැන් මේ ඩිවයිස් එක ඕඩර් කරගන්න තමයි යන්නේ. ඉතින් ෆෝන් එකේ කැමරාව ඒ වගේම මේකේ ස්පෙක්ස් චෙක් කරන්න අවශ්‍ය දේවල් ටික අපි අන්බොක්සිං පාර්ට් එකේදී කතා කරමු. එහෙනම් මම දැන් ඕඩර් එක ප්ලේස් කරගන්නවා. අන්බොක්සිං පාර්ට් එකෙන් හම්බෙමු. මම ඉතින් කියපු විදිහටම අන්බොක්සිං පාර්ට් එක අරගෙන ආවා. ඉතින් මේ වෙද්දී VIVO Y85 ඩිවයිස් එක මට රිසීව් වෙලා තියෙනවා. ඉතින් පැකේජ් එක රිසීව් වෙන්න දවස් දෙකක් වගේ තමයි ගියේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අපි අන්බොක්ස් කරගමු. පැකේජ් එක අන්බොක්ස් කරන ගමන් අපි ස්පෙක්ස් ගැන කතා කරමු. ඉතින් අද වීඩියෝ එක ටික දික් වෙයි. මොකද අද අපි අන්බොක්ස් කරන්නේ ෆෝන් එකක් නිසා කතා කරන්න දේවල් ගොඩක් තියෙනවා. ඉතින් එහෙනම් ඉක්මනට අපි මේක පැකේජ් එක මේ විදිහට කරගත්තා. ඉතින් ඊට පස්සේ මම ඇතුළේ තියෙන දේවල් ටික මේ විදිහට එළියට ගම්මු. ඉතින් මේ තියෙන්නේ VIVO Y85 ඩිවයිස් එක. ඉතින් ඕගොල්ලන්ට පේන හොඳට බබල් රැප් කරලා ඔතලා තියෙනවා. ඉතින් අපේ ඩිවයිස් එක ගැන හිතලා හොඳට සේෆ් විදිහට ඔතලා තියෙනවා සෙල. ඉතින් මට ඒක රේට් කරන්න පුළුවන් 7 out of 10 වගේ රේටින් එකක් දෙන්න පුළුවන්. ඉතින් අපි පොඩ්ඩක් මේ ඩිවයිස් එක පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට තව සෙල ෆ්‍රී බැක් කවර් එකක් ඉවලා තියෙනවා. ට්‍රාන්ස්පරන්ට් බැක් කවර් එකක්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ තියෙන බැක් කවර් එක. අපි ඒකත් ටිකක් පැත්තකින් තියාගමු. ඉතින් මම මේ විදිහට මේන් පැකේජ් එකට යනවා. මේ විදිහට පේපර් කටර් එක පාවිච්චි කරලා මම මේ පැකේජ් එක කට් කරගන්නවා. ඉතින් ඒක කට් කරගන්න ටික වෙලාවක් යන නිසා මම මේ ටික ෆාස්ට් ෆෝවර්ඩ් කරලා දාන්නම්. මේ විදිහට අපි අන්බොක්ස් කරගන්නවා. ඉතින් මේ විදිහට බබල් රැප් ටික ඉවත් කරගත්තට පස්සේ පේනවා මෙන්න මේ විදිහට තමයි මම ෆෝන් එක එළියට ගන්න. ඉතින් අපි මේ පැකට්ස් අනම්මන ටික පැත්තකට දාගමු. ඉතින් මේ තියෙන්නේ VIVO Y85 ඩිවයිස් එක. ඉතින් මම ගෝල්ඩ් කලර් එකෙන් තමයි මේක ඕඩර් කරගත්තේ. මේ විදිහට මම එළියට ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපේ සෙල අපිට එවලා තියෙන බිල් එක. අපි ඒක මේ විදිහට පැත්තකින් තියාගමු. ඊට පස්සේ ඉතින් මේ තියෙන්නේ අපි ඕඩර් කරගත්ත ඩිවයිස් එක. ඉතින් මේකේ අපිට ටෙම්පර්ඩ් ග්ලාස් එක කලින් ඉන්ස්ටෝල් කරලා මේවල තියෙනවා. මොකද මේක ඩැමේජ් එකක් වෙන්න පුළුවන් නිසා කොරියර් එකේදී. ඉතින් මම ගෝල්ඩ් කලර් එකෙන් තමයි ඩිවයිස් එක ඕඩර් කළේ. මේ තියෙන වොරන්ටි ස්ටිකර් එක. ඉතින් අතරම හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඉතින් මේවා රිෆර්බිෂ් ඩිවයිස් උනාට ඇත්තටම බ්‍රෑන්ඩ් නිව්
ෆිල් එකක්ම අපිට දැනෙනවා. ඉතින් මේ විදිහට තමයි ෆෝන් එක ගෝල්ඩ් රෝස් ගෝල්ඩ් කලර් එකෙන් මම ඕඩර් කරලා තියෙන්නේ. ඉතින් අපි එන ෆෝන් එක පවර් අප් කරගමු මේ විදිහට. ඔයාලට පේන VIVO logo එකත් එක්ක ෆෝන් එක ඔන් වෙනවා මේ විදිහට. ඉතින් මේ විදිහට තමයි ෆෝන් එක ඔන් වෙන්නේ. මේ විදිහේ ඉන්ටර්ෆේස් එකට තමයි යන්නේ. ඉතින් මේ තියෙන්නේ අපේ ෆස්ට් හෑන්ඩ් ඔන් එක්ස්පීරියන්ස් එක. ඉතින් අපි මේ විදිහට මේකට බෑක් කවර් එකත් ඉන්ස්ටෝල් කරගමු. ඇත්තටම බෑක් කවර් එකත් ගොඩක් ක්වොලිටි බෑක් කවර් එකක්. ඉතින් ඕගොල්ලන්ට පේනවා හොඳට නැමෙනවා. ෆ්ලෙක්සිබල් බෑක් කවර් එකක් තමයි අපිට ඒවලා තියෙන්නේ. ඒ වගේ මේ ගොඩක් ට්‍රාන්ස්පේරන්ට්, ඒ වගේ මේ එජස් වලට වැඩිපුර එක්ස්ට්‍රා ප්‍රොටෙක්ෂන් එකක් දීලා තියෙනවා. ඉතින් ඇත්තටම රුපියල් 24500ට ගොඩක් වර්දි මේ පැකේජ් එක. හොඳ ඩීල් එකක් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ඉන්ස්ටෝල් කරගන්නවා මගේ බෑක් කවර් එක. ඉතින් මේ විදිහට තමයි අපිට ෆයිනල් ලුක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේකේ බෑක් සර්ෆේස් එකේ තියෙන ස්ටිකර් එක අයින් කරගත්තේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් ඒක ඉවත් කරගන්න. ඉතින් ඊළඟට අපි මේ විදිහට ෆෝන් එක ඔන් කරගමු. ස්ක්‍රීන් ඔන් කරගත්තට පස්සේ මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. අපි ඉතින් මේකේ සෙටින්ග්ස් වලට ගිහිල්ලා බලමු. ඕගොල්ලන්ට පේනවා මේ විදිහේ සෙටින්ග්ස් ටිකක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් මේ RAM and storage එක පොඩ්ඩක් චෙක් කරමු. RAM එක කියපු විදිහටම 6GB තියෙනවා. ඒ වගේම 128GB internal storage එකක් තියෙනවා. ඉතින් මේකට ඕන නම් තවත් අපිට එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන් SD කාඩ් එකක් ප්ලග් කරලා. ඒ වගේම ඩුවල් SIM එකපාර සපෝට් කරනවා. ඉතින් මේකේ ෆේස් අන්ලොක්, ඒ වගේම ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර්ස්, ඒ වගේ ෆෝන් එකක තියෙන ඔක්කොම ෆැසිලිටිස් ටික මේ ෆෝන් එකේ දීලා තියෙනවා. ඉතින් මේ කාලේ හැටියට රුපියල් 24990කට මේ ෆෝන් එක ඇත්තටම ගොඩක් වටිනවා. ඉතින් එහෙනම් අද අන්බොක්ස් කරේ මම VIVO Y85 කියන ඩිවයිස් එක. ඉතින් ඒ වගේම තවත් ෆෝන්ස් ගොඩක ලින්ක්ස් මම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට කැමති ෆෝන් එකක් ගිහිල්ලා ඒ ලින්ක්ස් වලින් බයි කරන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට ඊළඟට මම අන්බොක්ස් කරන්න ඕනේ item එක ගැන මොකක් හරි idea එකක් තියෙනවා නම් ඒකත් comment section එකේ දාන්න අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් stay safe. Much love.